මේ ටර්මිනල් එක කියලා හිතාගන්න පුළුවන්ද? බලන්නකෝ ලස්සන. එක ටර්මිනල් වින්ඩෝ එකක් ඇතුලේ ටූල්ස් කිහිපයක් රන් කරන්න ටර්මිනල් එක කෑලි කෑලි වලට කඩලා වැඩ කරන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් ගැන අපි මේ වීඩියෝ එකේදී කතා කරමු. මේ වීඩියෝ එක බලන ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් වීඩියෝ එක යටින් තියෙන මෙන්න මේ subscribe button එක click කරන්න. click කරලා ඊට පස්සේ මතුවෙන bell icon එක click කරලා all කියලා click කරලා notification on කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලට notification එකක් එනවා. ඒක හරහා ඔයාලට වීඩියෝ එක බලන්න පුළුවන්. මේ වීඩියෝ එක බලලා ඉවරලා ඔයා වීඩියෝ එකට කැමති නම් ඔයාලට පුළුවන් වීඩියෝ එක like කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවොත් එක්ක මේ වීඩියෝ එක ඔයාලට බෙදා ගන්න. ඔයාලට මේ share button එක click කරලා වීඩියෝ එක share කරගන්න පුළුවන්. හොඳයි දැන් කාලි වල default terminal එකක් තියෙනවනේ. මෙන්න මේක. දැන් මේක මරු ටර්මිනල් එක මරු පට්ටයි. හැබැයි පොඩි අවුලකට තියෙන මේක කස්ටමයිසේෂන් වලට යා දෙන සහයෝගය ටිකක් අඩුයි. මේ ටර්මිනල් එකට අමතරව තව ටර්මිනල් එකක් ගන්න ඕන අපිට පුළුවන් මෙතන ෆයිල් වලට ගිහිල්ලා new tab ගිහිල්ලා අලුතෙන් tab එකක් ගන්න. හැබැයි මේ tab දෙක අතර අපිට හැමතිස්සෙම මාරු වෙවි තමයි වැඩ කරන්න වෙන්නේ. දැන් පොඩ්ඩක් හිතන්නකෝ මේක මෙහෙම වෙන්නේ නැතුව මේ තනි වින්ඩෝ එක ඇතුලේ tab දෙකම වෙන වෙනම අපිට ඕපන් කරලා ගන්න පුළුවන් නම් මාරයිනේ. එතන අපිට tab දෙක අතරේ හැමතිස්සෙම මවුසෙන් ක්ලික් කරලා හරි ෂෝට් කට් කීස් පාවිච්චි කරලා හරි හැමතිස්සෙම එහෙම යන්න ඕනේ නැහැ. අපිට පුළුවන් එක වින්ඩෝ එකේ ඉඳගෙන ඔක්කොම දේවල් නිරීක්ෂණය කරගෙන වැඩ කරන් යන්න. අන්නේ වලට පාවිච්චි කරන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් තියෙනවා. අපි කියනවා ඒවට ටර්මිනල් මල්ටිප්ලෙක්සර් කියලා. ඒතර මේ ටර්මිනල් මල්ටිප්ලෙක්සර් වලින් බොහොම ජනප්‍රියව දෙකක් තියෙනවා. එකක් තමයි ටර්මිනේටර් කියන එක, අනිත් එක තමයි ටයිලික්ස් කියන එක. මේ දෙකෙන් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ටර්මිනේටර් ගැන. හරි. ඒතර දැන් අපි දන්නවා ටර්මිනේටර් කියලා කියන්නේ ටර්මිනල් මල්ටිප්ලෙක්සර් එකක්. මේක පාවිච්චි කරලා අපිට අර එක ටර්මිනල් වින්ඩෝ එකක් ඇතුළේ ටර්මිනල් කිහිපයක් ඕපන් කරගෙන ඒ අතර එක එක කාර්යයන් සිද්ධ කරන්න හැකියාව තියෙන. ඊට අමතරව තවත් කස්ටමයිස් කරන්න පුළුවන් ගුණාංගයන් ගොඩක් මේකේ තියෙනවා. එතකොට මේ ටූල් එක පාවිච්චි කරලා අපිට එතිකල් හැකින් වලදී අපේ පර්ෆෝමන්ස් එක වැඩි කරගන්න පුළුවන්. බොහොම ඉක්මනට දේවල් ටික කරගන්න පුළුවන් අපිට. පැහැදිලි වැඩි. හරි එහෙනම් අපි මුලින් බලමු මේක ඉන්ස්ටෝල් කරගන්න විදිය. මුලින්ම ඔයාලා කාලි බ්ලොක්ස් එක බ්‍රිජ් ඇඩැප්ටර් වලට දාගෙන ඉන්ටර්නෙට් එකත් එක්ක සම්බන්ධය හදාගන්න ඕන. ඊට පස්සේ අපිට පුළුවන් studio apt-get ඉන්ස්ටෝල් කියලා ගහලා අපි පාවිච්චි කරන්නේ මල්ටිප්ලෙක්සර් එකේ නම ටර්මිනේටර් කියලා ගහලා එන්ටර් එකක් දෙන්න. පාස්වර්ඩ් එක ගහන අපි ගහමු පාස්වර්ඩ් එක. දැන් චුට්ට වෙලාවක් යනවා මේක ඉන්ස්ටෝල් වෙන්නේ. හරිද? මේ ටර්මිනේටර් කියන ඇප්ලිකේෂන් එක Python වලින් හදපු එකක්. අපෙන් අහනවා do you want to continue කියලා. අපි Y අකුර ප්‍රෙස් කරලා එන්ටර් එකක් ගහනවා. හරි දැන් ඔන්න එහෙනම් ටර්මිනේටර් ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. දැන් අපිට මේ ටර්මිනේටර් ඇප් එක ගන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් අපිට පුළුවන් කෙලින්ම ටර්මිනල් එකේ ඉඳගෙන ටර්මිනේටර් එක ගන්න. අපිට ගන්න තියෙනවා ටර්මිනේටර් කියලා ගහලා එන්ටර් එකක් දුන්නට පස්සේ ඔන්න විදිහට ඇප් එක ලෝන්ච් වෙනවා. හරිද? මම මේ ක්ලෝස් කරලා දාන්නම්. මම ටර්මිනල් එකත් ක්ලෝස් කරලා දාන්නම්. ඊට අමතරව අපිට කෙලින්ම ග්‍රැෆිකල් මේක ගන්න පුළුවන්. මෙතන තියෙන අපේ ඇප්ලිකේෂන්ස් මෙනු එක. ඒකට ගියාට පස්සේ අපිට මෙතන සර්ච් කරන්න තියෙන්නේ ටර්මිනේටර් කිය. මෙන්න බලන්න එනවා ටර්මිනේටර් කියලා ඇප් එක. මේ ක්ලික් කරුවට පස්සේ ඔන්න විදියට ටර්මිනේටර් ඕපන් වෙනවා. හරි දැන් ඉතින් මේකේ මහ ලොකු දෙයක් නැහැ කියලා පේනවනේ. මේකේ සාමාන්‍ය ටර්මිනල් එකම තමයි පේන්න තියෙන්නේ. හරිද? හැබැයි අර කරන්න පුළුවන් වැඩ ටික තමයි වැඩි. ඒතර කරන්න පුළුවන් වැඩ ටික මොනවද කියලා බලා ගන්න නම් අපිට සිද්ධ වෙනවා මේකේ ප්‍රෙෆරන්සස් වලට යන්න. අපි මේක රයිට් ක්ලික් එකක් දීලා ප්‍රෙෆරන්සස් වලට යන්න. හරි ඒතර ටර්මිනේටර් වල විශේෂත්වය වෙන්නේ මේකේ තියෙන මේ කස්ටමයිසේෂන් ෆීචර්ස් ටික ගොඩක් වැඩි සාමාන්‍ය ටර්මිනල් එකට වැඩිය. අපිට ගොඩක් දේවල් කරන්න පුළුවන් මේකේ. දැන් මේ තියෙන ටැබ් වලින් අපිට ඒ දේවල් වලට යන්න පුළුවන්. ග්ලෝබල් කියලා තියෙන මෙතන අපිට පාට වෙනස් කරන ඒවා, ටයිටල් බාර් පාට වෙනස් කරන ඒවා, ඇපියරන්ස් එක දේවල් හදන ඒවා කරන්න පුළුවන්. ප්‍රොෆයිල්ස් වලදී අපිට පුළුවන් ඩිෆෝල්ට් ප්‍රොෆයිල් එක යටතේ අපිට තවත් කස්ටමයිසේෂන් ගොඩක් කරන්න, විශේෂයෙන්ම පාට වෙනස් කරන ඒවා එහෙම. ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් එක ට්‍රාන්ස්පේරන්ට් කරනවද, සොලිඩ් කලර් දානවද ඒවා අපිට මෙතනින් හදාගන්න පුළුවන්. මම මෙතන පොඩි දෙයක් කරනවා, මම සොලිඩ් කලර් එකක් දානවා මේකට. ඊට පස්සේ මම කලර්ස් වලට ගිහිල්ලා මෙන්න මෙතන බෑග්ග්‍රවුන්ඩ් කලර් එක වෙනස් කරගන්නවා. හැබැයි ඊට කලින් මම මෙන්න මේ යූස් කලර්ස් ෆ්‍රොම් සිස්ටම් තීම් කියන එක අන්චෙක් කරන්න ඕන. ඊට පස්සේ මම මෙතනින් බිල්ට් ඉන් ස්කීම්ස් වලින් අපි කැමති එකක් ඕනනම් දාන්න පුළුවන්. ওই විදිහට දාගමු. ඊට අමතරව අපිට ලේඅවුට් සෙට් කරන්න ඕන. ලේඅවුට් යටතේ ඒක සෙට් කරගන්න පුළුවන්. හැබැයි අපිට මෙතන විශේෂයෙන්ම අපි බලන්න යන්නේ මෙන්න මේ කී බයින්ඩින්ග්ස් කියන සෙක්ෂන් එක. මොකද මේ ටිකේ අපිට තියෙන ෂෝට්කට් කීස් ටික අඳුන ගන්න පුළුවන්. හරිද? දැන් මට මේ ටර්මිනේටර් වින්ඩෝ එක ඇතුලේ තව ටර්මිනල් එකක් ගන්න ඕන නම් මොකද කරන්න? අනේ ඒක දැන් අපිට හොයාගන්න ඕන. හරි දැන් බලන්න මේකේ තියෙන මාර විදිහට ෂෝට්කට් මේ එන ගොඩක් තියෙනවා. හරි මේකේ අපිට දකින්න පුළුවන් new ටර්මිනේටර් එහෙම නැත්නම් new tab ඔහොම දේවල් ටිකක් තියෙනවා. මෙතන අපිට අලුතෙන් tab එක ගන්න ඕන. ඒකෙන්ද වුණ අපිට පාවිච්චි කරන්න පුළුවන් ෂෝට්කට් එකක් තියෙනවා. shift control t තියෙනවා. හරි එහෙනම් මම මේක close කරලා දානවා. ටර්මිනේටර් වල ඉඳන් control shift t එකක් ගන්න. බලන්න ඔන්න tab දෙකක් ඇවිල්ලා තියෙනවා දැන් මේ. හරි මම පොඩ්ඩක් මේක ලොකු කරගන්නම්.
සාමාන්‍ය ටර්මිනල් එක වගේමයි තියෙන්නේ ටැබ් වලට අපිට වෙන වෙනම යන්න වෙනවා හරි ඉතින් ඒක හරි කරදරයි නේද අපිට මේක ස්ප්ලිට් කරගන්න පුළුවන් නම් වැඩේ කොට ඒකත් අපිට හොයාගන්න පුළුවන් ප්‍රෙෆරන්ස් වලින් අපි එහෙනම් ප්‍රෙෆරන්සස් වලට යනවා ඊට පස්සේ key bindings ඊට පස්සේ අපි බලමු මේක ස්ප්ලිට් කරගන්න විදිය පොඩ්ඩක් අපි පහලට ගියොත් මෙන්න තියෙනවා ස්ප්ලිට් horizontally control shift o split vertically control shift e කියලා හරි එහෙනම් අපි ගහනවා control shift o ගහනවා ඔන්න දෙකම ස්ප්ලිට් වෙනවා control shift e ගැහුවොත් ඔන්න vertically ස්ප්ලිට් වෙනවා පැහැදිලි නේද ඔය විදිය මෙහෙම ස්ප්ලිට් වෙද්දි බලන්න පොඩ්ඩක් හරිද මේකම අපට ආයි කැරේ දෙකකට වෙන් කරගන්නවා control shift e වලින් එතකොට ආයි එන්නේ අලුතෙන් ටර්මිනල් එකක් විදියට තමයි එන්නේ පැහැදිලි එකම ටර්මිනල් එක නේ මේ තියෙන ටර්මිනල් හතර. අර කලින් වගේ අලුතෙන් ටැබ් එකක් ගන්න වැඩේ හැමතිස්සෙම කරන්න ඕනේ නැහැ. ওই විදිහට වෙනස් කරගන්න පුළුවන්. හරි එතකොට මේ ස්ප්ලිට් වෙලා තියෙන්නේ මේ මං ගත්ත ටැබ් එක. හරි එතකොට මට මෙයා උනම් ක්ලෝස් කරලා මෙයාගේ වැඩ කරන් යන්න පුළුවන්. පැහැදිලිද? හරි එතකොට මේක නිකන් කමාන්ඩ් එකක් ගහමු. බොරුවක්. ඊට පස්සේ මේකෙත් මොකක් හරි බොරුවක් ගහමු. හරි මේ වෙන වෙනම ටර්මිනල් විදියට තමයි මේව තියෙන්නේ. පේනවනේ වැඩේ. ඊට පස්සේ මේව අතර ගමන් කරනත් අපිට ෂෝට් කට් කීස් පාවිච්චි කරන්න පුළුවන්. අපට අවශ්‍ය නම් මේ මුල් ටර්මිනල් එකේ ඉඳලා ඊළඟ ටර්මිනල් එකට යන්න අපිට පුළුවන් control shift n වලින් next ටර්මිනල් එකට යනවා. ඔය විදිහට control shift p වලින් කලින් තිබිච්ච ටර්මිනල් එකට යනවා. previous ටර්මිනල් එකට යනවා. පැහැදිලිනේ වැඩේ. හරි එතකොට අපිට මවුස් එක අල්ලන්නෙම නැතුව මේ ටර්මිනල් හතරෙම වැඩ කරන්න පුළුවන්. ඒක ඉතින් ethical hackerලා විදිහට අපට මාර වැදගත්. මොකද අපට බොහොම ඉක්මනට දේවල් කරන්න පුළුවන්. එකක් නෙමෙයි දේවල් ගොඩක් කරන්න පුළුවන් one shot. එක window එකකින්ද කියන්නේ. හොඳයි දැන් තා පොඩි අවුලක් ඇති මේ දෙකේම අකුරු මේ ඔකෝගේම අකුරු හරි පොඩි මම කරන්නේ මම අලුතෙන් ආයෙ ටැබ් එකක් ගන්නවා control shift t වලින් අලුත් ටැබ් එකක් ගන්න මේ පරණ අර ස්ප්ලිට් කරප එක මම ක්ලෝස් කරලා දානවා හරි ඊට පස්සේ මම මේක right click එකක් දීලා preferences වලට යනවා මට දැන් අකුරු ටික එහෙම පොඩ්ඩක් ලොකු කරගන්න ඕන ඒක කරගන්න හරි අපි එහෙනම් profiles වලට යමු ඊට පස්සේ මෙතන තියෙන use the system fixed with font කියලා general යටතේ තියෙන මම ඒක uncheck කරලා දාලා මෙන්න මෙතනින් මම ෆොන්ට් සයිස් එක පොඩ්ඩක් වැඩි කරනවා 18 විතර දෙමු. ඊට පස්සේ ඔයාලා කැමති ෆොන්ට් එක මෙතනින් තෝරන්න පුළුවන්. අපි සෑන්ස් රෙගියුලර් දෙමු. නිකම් මම තෝරන්නේ මේක ඔයාලා කැමති කතෝර ගන්න. තව ගොඩක් ෆොන්ට් තියෙනවා මේකේ. අපි සිලෙක්ට් කරලා ක්ලෝස් කරලා දැම්මොත් ඔන්න විදිහට පේනවා. ෆොන්ට් එක නම් මෙලෝරහක් නෑ. හැබැයි මම දාපු එක. හරි මම මේක පෙන්වන්න ඔයාලට කරන්න පුළුවන් කියලා පෙන්වන්න තමයි එහෙම දැම්මේ. දැන් අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන අපේ টොප් පැනල් එකේ අපිට පෙන්වන්නේ මෙන්න මේ සාමාන්‍ය ටර්මිනල් එමියුලේටර් එක. හරිද? ඒකේ ගතිය ටිකක් අඩු හින්දා අපිට පුළුවන් මේක අයින් කරලා ඔය ටර්මිනේටර් එක උඩට දාගන්න. ඒ වැඩේ කරන්න අපි ඉස්සෙල්ලා මේක අයින් කරගමු. මේක right click එකක් දීලා remove කියලා click කරන්න. ඊට පස්සේ අපි ගන්න remove කරන්නද කියලා PS කියලා දෙනවා. ඔන්න එක remove. ඊට පස්සේ අපි application menu එකට ගිහිල්ලා ආයෙත් ටර්මිනේටර් search කරගන්න. ඔය විදියට එනවා. හරිද? ඊට පස්සේ මම මේ ටර්මිනේටර් icon එක උඩ මම right click එකක් දෙනවා. දීලා ඉවරලා add to panel කියන එක click කරන්න. හරිද? මේක click කළාට පස්සේ බලන්න වෙච්ච දේ ඒක මේ top panel එකේ මෙන්න මේ අන්තිම කොනට තමයි එකතු වෙන්නේ. මට දැන් මේක ගන්න ඕන මෙන්න මෙතෙන්ට. ඒක ගන්න නම් මම මෙයා උඩ right click එකක් දීලා move කියන එක click කරන්න. ඔන්න බලන්න cursor එක පොඩ්ඩක් වෙනස් වුණා. ඊට පස්සේ මම මට ඕන තැනට යනවා ගිහිල්ලා මෙන්න මෙතනට ගියාට පස්සේ රතු පාට පොඩි cursor එකක් මතුවෙන මම එතන click කරනවා. හරිද? දැන් එන ඕන වැඩේ හරි මට default terminal එක විදියට terminator app එක පාවිච්චි කරන්න පුළුවන්. click කරලා පස්සේ ඔන්න terminator open වෙනවා. මහලකට open වෙනවා. ඒකට හේතුව ඉතින් මම මේ customize කරලා තියෙන විදිය. හරිද? හරි අවසාන වශයෙන් අපිට මේක uninstall කරන්න ඕන නම් ඒකත් අපිට කරන්න පුළුවන්. හැබැයි ඒක මේ ටර්මිනේටර් ටර්මිනල් එකේ ඉඳන් කරන්න යන්න එපා. අපි හොඳම වැඩේ සාමාන්‍ය ටර්මිනල් එකට යන්නේ. හරි මෙන්න සාමාන්‍ය ටර්මිනල් එමියුලේටර් එක තියෙනවා. ඒක අරගෙන අපිට පුළුවන් command දෙකක් ගන්න. එකක් තමයි sudo apt remove terminator කියලා ගහන්න පුළුවන්. මේක මම enter කරන්නේ. ඔයාලට පුළුවන් මේක enter කරලා පස්සේ මේ ටර්මිනේටර් app එක remove වෙනවා. හරිද? හැබැයි dependency ටික remove වෙලා නැහැ. ඩිපෙන්ඩෙන්සි ටික රිමූව් කරගන්න අපිට ඊළඟ කමාන්ඩ් එක ගහන්න වෙනවා හරිද ඒක තමයි sudo apt remove hyphen auto sorry auto hyphen remove කියලා ගහලා ස්පේස් එකක් තියලා ඊට පස්සේ terminator කියලා ගහන්න හරිනේ ගහලා මේක එන්ටර් කරලා පස්සේ අර කලින් එකේදී ටර්මිනේටර් ඇප් එක අයින් වුණා ඊට පස්සේ දැන් මේකේදී ඩිපෙන්ඩෙන්සි ටිකත් අයින් වෙලා යනවා. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම ටර්මිනේටර් ඇප් එක අයින් වෙලා යනවා. පැහැදිලිනේ වැඩේ. හරි. එහෙනම් ඔන්න මේ වීඩියෝ එකේ මම ඔච්චර කතා කරන්නේ. ඒතර මම මේ වීඩියෝ එකෙන් පෙන්වන ඔයාලට ටර්මිනල් මල්ටිප්ලෙක්සර් එකක් වෙච්ච ටර්මිනේටර් කියන ටර්මිනල් එක ඉන්ස්ටෝල් කරගන්න විදිය, ඒක වැඩ කරන විදිය සහ ඒක අයින් කරලා දාගන්න විදිය. ඒතර මේ ටූල් එක හරහා අපිට පුළුවන් අපේ වැඩ බොහොම ඉක්මනට ලේසියෙන් කරගන්න. මොකද මේක අපේ පර්ෆෝමන්ස් එක වැඩි කරන හින්දා. එන යන්න කලින් පොඩ්ඩක් මතක් කරන්න ඕන ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එක ලයික් කරන්න ඒ වගේම වීඩියෝ එක ෂෙයා කරන්න තව අයට බලන්න හරි අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු ගිහිල්ලා එන්න ජය වේවා